කන්දා. බුදු කොන් අයියේ, අනේ කොන් අයියේ. සුමුදු, සුමුදු, මොකද මේ නැගිටිනවා? ඉවරයි, ඉවරයි. නැගිටිනවා. ඔක්කොන් අයියා ඉවරයි. සුමුදු මොකද මේ පිස්සුද? මෙන්න මෙහාට එනවා නැගිටලා බොරුට කෑ ගහන්නේ. අනේ අක්කේ, උක්කුන් අයියා ඉවරයි අක්කේ. මොකද බූරුව වෙලා තියෙන්නේ? මේ ඉන්නේ උක්කුන් අයියා. අනේ මේ ඉන්නේ උක්කුන් අයියා. කිසි කරදරයක් නැතුව පණ පිටින්ම. මූ හීනයක් දැකලාද කොහෙද? අනේ ඒක හීනයක්ද? මං හිතුවේ ඇත්තක්මයි කියලා. සුමුදු මොකද දැක්ක හීනේ? මං දැක්කා මන්ත්‍රී හාමුදුරුවන්ට ඇමතිකම ලැබිලා අමාත්‍යාංශයට යන්න යනකොටම කවුදෝ වෙඩි තියනවා. උඹටද? ඈ? මට වෙඩි තියන්නේ මොන මගුලටද? මං ද ඇමතිකම් ගන්න ගියේ. උඹට නෙමෙයි නම් වෙඩි තියපේ කාටද? උඹට. ඈ? ථූ විතරක් කියන මූසල කතා. පන්සලේ අරන් බුදිය ගනින්. මේ ආයේ බුදිය ගන්න වෙලාවක් නෑ, දැන් එළිය වැටෙන්න ළඟයි. සුමුදු එනවා යන්න මට උදව් කරන්න කුස්සියට. මට කිරිබත් ටිකක් හදාගන්න තියෙනවා. මේ රාජා ඔයත් ගිහිල්ලා ඉක්මනට ලෑස්ති වෙන්න. අපි නැකතට එළියට බහින්නත් ඕනේනේ. හ්ම්. එනවා එනවා.